කොහොමද යාළුවනේ ඔයාලට? ඔයාලා හොඳින් ඉන්නවද? වෙනද කියනවා වගේම අපිට නම් අදත් වැස්ස. උදේට පටන් ගත්ත එක රෑ වෙනකන් වහින එක තමයි කරන්නේ. ඉතින් යාළුවනේ වැඩි කතා ඕනේ මම අද කතා කරන්න යන්නේ ඔයාලට කියලා දෙන්න යන්නේ මට වුණු දෙයක් ගැන. ඒ කියන්නේ අපි කාටවත් ප්‍රශ්නයක් නේ විදුලි බිල. අපේ භාෂාවෙන් කියනවා නම් කරන්ට් බිල. ඒක එනකොටත් අපිට හෙන හිස්සර දෙයක් නේ. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි කියන විදියට ටිකක් සල්ලි තියෙනවා නම් එයාලට ජීවිතේ ගෙනියන්න හැම සැප පහසුකමක්ම තියෙනවා නම් එයාලට නම් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් අපේ ගෙදර නම් මට ඒක ලොකු ප්‍රශ්නයක්. මොකද අපේ ගෙදර 6 දෙනෙක් ඉන්නවා. එක්කෙනයි ජොබ් එකකට යන්නේ. ඒ මගේ මහත්තයා රජයේ රැකියාවක් කරන්නේ නැහැ. කරන්නේ මෙකැනික්. ඉතින් අපි 6 දෙනා ජීවත් වෙද්දී අපිට ඒ පඩිය බැලන්ස් කරන්න වෙනවා. මොකද කෑමට යනවා, ඊළඟට ඇඳුම් පැළඳුම් වලට යනවා, බෙහෙත් වලට යනවා, දරුවන්ගේ අධ්‍යාපනයට අපිට වියදම් කරන්න වෙනවා. මේ කොටස් වලට වියදම් කරද්දී වතුර බිල්, කරන්ට් බිල් අපිට අනිවාර්යයෙන්ම දෙකක්. අපි මේ දෙකම බැලන්ස් කරගන්න ඕන. මොකද අපි ඒවට වැඩියෙන් ගෙවන්න සිද්ධ වුණොත් අපේ දරුවන්ගේ අධ්‍යාපනයට ඒක ලොකු බලපෑමක් වෙනවා. මොකද එයාලා ඉගෙන ගන්න කාලේ අපි අනිවාර්යයෙන්ම වියදම් කරලා අපිට උගන්වන්න වෙනවා. මොකද අනිත් එක අපේ ගෙදර බබාලා 4 දෙනෙක්නේ. එක්කෙනෙක් ලෙඩ වුණොත් අනිත් 3 දෙනාම ලෙඩ වෙනවා. එතෙන්දිත් අපිට ලොකු මුදලක් වැය කරන්න වෙනවා බෙහෙත් සඳහා. ඒ වගේමයි කෑම බීමටත් අද දන්නවනේ ආර්ථිකය කොහොමද කියලා. එතෙන්දිත් අපිට ගොඩක් වියදම් කරන්න වෙනවා දරුවන්ගේ කෑම බීම වලදී. ඒ නිසා අපි අනිවාර්යයෙන්ම අපිට පුළුවන් පැත්තකින් අපේ බැලන්ස් එක හදා ගන්න ඕන. දැන් මමත් ජොබ් එකක් කරා නම් මට පුළුවන් එක පැත්තක් හරි බලා ගන්න. නමුත් මහත්තයා විතරක් ජොබ් එක කරද්දී අපිට එයාට උදව්වක් විදියට අපි බලන්න ඕන ගෙදරදී අපිට කරන්න පුළුවන් වෙන්නේ මොකද්ද කියලා. ඉතින් යාළුවනේ මට කොහොම හරි ජූනි මාසේ කරන්ට් බිල යුනිට් ගිහින් තිබුණ 102ක්. මට කවදාවත් යුනිට් 102ක් ගිහිල්ලා නැහැ. මගේ වැරැද්දක්ද මගේ ළමයිගේ ඒ තියෙන වැරැද්දක්ද දන්නේ නැහැ. කොහොම හරි යුනිට් 102ක් ගිහින් තිබුණා. මම හිතන විදිහට මට කවදාවත් එහෙම කරන්ට් බිලක් ඇවිල්ලා නැහැ. මට ඒක හරි ප්‍රශ්නයක් වුණා. ඒක ඔළුවට මානසික ප්‍රශ්නයක් වගේ වුණා. මොකද එතෙන්ට අපි ලොකු ගාණක් යට කරන්න ඕන. දන්නවනේ එතකොට කොහොමද එන්නේ කියලා යුනිට් 102ක් යනවා කියන්නේ. මොකද මම ගොඩක් අඩුවෙන් කරන්ට් බඩු පාවිච්චි කරන්නේ. බබාලා 4 දෙනයි මායි මහත්තයයි කියන්නේ 6 දෙනෙක්නේ. කවදාවත් මම වොෂින් මැෂින් එකක් පාවිච්චි කරන්නේ නැහැ. මං අද්දකින් තමයි අනිවාර්යයෙන්ම මේ අපි ඔක්කොගේම රෙදි හොදන්නේ. මං ඒක ඔයාලට අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා පෙන්නන්නම් මං කොහොමද මේ වැඩ ටික බැලන්ස් කරගෙන ගෙදර වැඩ ටික ළමයිගේ වැඩ ටික ඔක්කොම කරන්නේ කියලා. එහෙනම් මම මගේ මාතෘකාවේ පළවෙනි ඒ කොටසට එන්නම්. ඒ තමයි අපේ වැස්සටත් ඕන, අවුවටත් ඕන හැම වෙලේම ගෙදර වැඩකටම නැති භාණ්ඩයක් විදිහට අපි පාවිච්චි කරන ෆෑන් එක. හිතන්නකෝ කාමරේට ගිහිල්ලා කන්නත් ෆෑන් එක ඕන. ඊළඟට ලියන්නත් ෆෑන් එක ඕන. පාඩම් කරන්නත් ෆෑන් එක ඕන. නිකන් කතා කර කර ඉන්නකොටත් ෆෑන් එක ඕන. තව දැන් ඇඳට ගිහිල්ලා නිදාගන්නේ නැහනේ. ඒ වෙලාවටත් නිකමට හරි ෆෑන් එක දාගෙන ඉන්න ඕනේ. ඒක තමයි අපේ හපුරුද්ද. ඉතින් අපි ෆෑන් එක පාවිච්චි කරද්දී ඒකට ගොඩක් යුනිට් ගාණක් යනවා. මම දන්නේ නැහැ කොහොම හරි මට තියෙන ස්ටෑන්ඩ් ෆෑන් සිවිලින් ෆෑන් එකට ඊටත් වැඩිය යනවලු. මම දැන් කරේ බබාලට නිින්ද යනකම් විතරක් ෆෑන් එක දාලා තියුවා. ටයිමින් දාලා තියලා ෆෑන් එක ඔටෝ ඔෆ් වෙන තියුවා. මේක දවසක් දෙකක් ටිකක් අමාරු වුණා කරන්න. ෆෑන් එක නැතුවම ඉන්න බෑනේ. මං කර වැඩේ ඒක කොහොම හරි චුට්ට අඩුවට ලක් කරලා නිින්ද ගියාට පස්සේ ඔටෝම ෆෑන් එක ඔෆ් වෙන තත්ත්වයට හැදුවා. දැන් ඒක යාලට ගාණක් නැහැ. හැබැයි මම කොයි වෙලාවකවත් දැන් කෑම කන්නවත් පාඩම් වැඩ කරද්දිවත් ෆෑන් එක පාවිච්චි කරන්න දෙන්නේ නැහැ. නිදා ගන්න අවශ්‍ය නම් ඒ වෙලාවට මම ෆෑන් එකේ ටයිමින් දාලා දෙනවා. නිදාගත්තට පස්සේ මම ෆෑන් එක ඔෆ් කරා. මොකද ඒක අපිට ලොකු බලපෑමක් වෙලා තියෙනවා කරන්ට් බිලට. ඒ වගේම තමයි අපි තව කරන එකම දේ තමයි ෆ්‍රිජ් එක. 4 නෙමෙයි 5 දෙනෙක් 6 දෙනෙක් හිටියත් 7 දෙනෙක් 8 දෙනෙක් හිටියත් 8 දෙනාම ගිහිල්ලා වාර 8කට ෆ්‍රිජ් එක අරිනවා. අපේ ගෙදර විනාඩි 5න් 5ට ළමයි 4 දෙනාම ගිහිල්ලා ෆ්‍රිජ් එක ළඟ. එක්කෙනෙක් කරලා විනාඩි 5ක් බලලා ඊළඟ එක්කෙනාලා විනාඩි 5ක් බලනවා මොනවද තියෙන්නේ කියලා. ඉතින් හැම වෙලේම ෆ්‍රිජ් එකේ දේවල් නැහෙනේ කන්න. හැම වෙලේම ඇවිල්ලා අරිනෝ වහන එක තමයි කරන්නේ. එතනත් කොච්චර කරන්ට් බිලක් යනවද? අනිත් එක තමයි ෆ්‍රිජ් එක අරින මේ වහන වාර ගණන අනුව ඒ කූල් එක පිටට තේනවා. අර දුම වගේ එන්නේ. ඒ වෙලාවට කරන්ට් එක පිච්චෙනවා වැඩි.
ඊට පස්සේ මම කරේ ෆ්‍රිජ් එකේ තියෙන මම වෙනද බිස්කට් එහෙමත් ෆ්‍රිජ් එකේ දැවේ ඔක්කොම එළියට අරගෙන වෙනම බෝතල් වලට දාලා බිස්කට් එහෙම තියුවා. දැන් ෆ්‍රිජ් එකේ මුකුත් නැහැ. තියෙන්නේ මට අවශ්‍ය එළවලු ඊළඟට මේ තක්කාලි අවුමිරිස් ඒ හැම දෙයක්ම ෆ්‍රිජ් එකේ වෙන වෙනම මම ප්ලාස්ටික් මේ කූඩ ගෙනල්ලා ඒවට දාලා වෙන වෙනම තියුවා. මොකද මට පුළුවන් එක සැරේට ඔක්කොම ටික එළියට අරගෙන මට අවශ්‍ය වෙලාවට වෙන දේවල් පාවිච්චියට ගන්න. එහෙම නොවුනොත් එළවලු කූඩේටම ඔක්කොම ටික ගිනිහිලා හැලුවොත් අපි ෆ්‍රිජ් එක ඇරලා බලාගෙන ඉන්නව මොකද්ද ගන්නෙ? අද උයන්නේ මොකක්ද? ඒ හැම දෙයක්ම බල බල ඉන්නකොට එතනත් යුනිට් මං හිතන්නේ 2-3ක්ම ගිහිල්ලා ඇති ඒ ටිකට. අන්නේ ඒ නිසා මං කර වැඩේ ෆ්‍රිජ් එකත් හරි පිළිවෙලට මට ඕන විදියට හැදුවා. ඒ වගේම තමයි මම සමහරක් වෙලාවට ෆ්‍රිජ් එක ලොක් කරා. ඒ කියන්නේ ලොකු අයට තේරුණත් පොඩි දෙන්න ගිහිල්ලා ඉවරලා සැරින් සැරේට ෆ්‍රිජ් එක අරිනවා. ඒ නිසා මම ෆ්‍රිජ් එක ලොක් කරලා අතර ගත්තා. පෙරේතකමක් ලෝභකමක් නෙමෙයි. මොකද මට ඒ ගියේ යුනිට් ගන්න හොඳටම වැඩි නිසා. මම ඒක ඇත්තටම පාලනය කරන්න ගත්තා. මොකද මේ විනාඩි 5න් 5ට ෆ්‍රිජ් එක අරින්න වහන්න ගියාම එතන ලොකු ගාණක් අපිට යනවනේ. ඒක අපි පාලනය කරන්නම වෙනවා. ඒ වගේම තමයි ගෙදර හැම වෙලේම අපි පාවිච්චි කරන රයිස් කුකර් එක. අපි රයිස් කුකර් එකේ උයද්දී කුක් වෙලා වර්ම් එක හිමම තියෙනවනේ. සමහරක් අයට උදේ රැකියාවට ගියාට පස්සේ ඒක කුක් එකෙන් වර්ම් එකට ගියාට පස්සේ ආපහු හැන්දෑවට එනකම් අපිට වර්ම් එකේම තමයි බත තියෙන්නේ. ඒක අපිට අමතක වෙලා. අපි හිතන්නේ වර්ම් එකේදී කරන්ට් එක පිච්චෙන්නේ නැහැ කියලා. නෑ. අනිවාර්යයෙන්ම වර්ම් එකේදීත් මං හිතන විදිහට කරන්ට් එකක් යනවා. මේ අත්දැකීමෙන් කියන්නේ. මට සමහරක් වෙලාවට ගොඩක් වෙලාවට රයිස් කුකර් එක ඕෆ් කරන්න අමතක වෙනවා. එතෙන්දී මට හිතෙනවා ඒකත් මගේ අර යුනිට් 102කට බලපෑමක් වුණාද කියලා. මං කරේ මොකක්ද දන්නවද? මම රැකියාවකට යන්නේ නැහැනේ. මං උදේට විතරක් රයිස් කුකර් එකේ පත ගැහුවා. මට දරල ලිපක් තියෙන නිසා මම දවල්ටයි රැටයි දෙකම මගේ දර ලිපේ පත තියාගත්තා. සාමාන්‍ය රැකියාවකට යන අයට නම් මේක කරන්න බෑ. හැබැයි විනාඩි 45ක් රයිස් කුකරේට යන වෙලාව මට විනාඩි 15ක් වගේ කාලෙකදී මට බත හදාගන්න පුළුවන් මගේ එළිය ලිපේ. ගෙදර ඉන්න අයට, දර තියෙන අයට මේක අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. මොකද මං හැම වෙලෙම හිතුවේ මට හරි බරක් අර යුනිට් 102 ගියපු එක. ඊට පස්සේ එතෙන්දී දැන් රැකියාවකට යන කෙනෙක් නම් ඒක කරන්න බෑ. එයාලා අනිවාර්යයෙන්ම රයිස් කුකර් එකේ සමහරට දවල්ටත් එක බත ගහනවා, රැටත් එක බත ගහනවා. එතකොට එයාලා ඒ දේ අනිවාර්යයෙන්ම කරන්න ඕන. මං කියන්නේ මේ මං කරන විදිය. ඒ වගේම තමයි හීටර් ජොග්ගුව. හීටර් ජොග්ගුවක් අපිට පාවිච්චි කරන්න පුළුවන් අපිට ගෑස් එක නැති වෙලාවට. අපේ ගෑස් එක හදිසි අපිට ඉවර වුණොත් අන්න ඒ වෙලාවක අපිට පුළුවන් ඔන්න හීටර් ජොග්ගුව පාවිච්චි කරන්න. හීටර් එකට ගොඩක් කරන්ට් එක පිච්චෙනවා. අනිවාර්යෙන්ම මම ඒකත් මේ අත්දැකීමෙන්මයි කියන්නේ. මට ගෑස් එක තියාගෙනත් මම හීටර් ජොග්ගුව පාවිච්චි කරා. මේ මොකද දරුවෝ හොද ගන්න උම්නා වෙන වෙලාවට මට හදිස්සියකට මම ටක් ගාලා කරේ හීටර් ජොග්ගුව පාවිච්චි කර එක. එතෙන්දිත් මට කරන්ට් එක යන්නේ නැtei කියලා මට දැන් හිතෙනවා. මම ඒකත් පාලනය කරා. මට පුළුවන්කම තිබුණා මට අවශ්‍ය තේ හදද්දී එහෙම වතුර වොන්නම් මම ගෑස් එකේ තියාගත්තා. මම බබාලා හොදනේවට මම මගේ එළිය ලිප පාවිච්චි කරන්න ගත්තා. හැම වෙලේම මගේ මනසේ වැඩ කරේ ඇයි මගෙන් කොතනද වැරද්දක් උනේ කියන එක. මොකද මට 102 ප්‍රශ්නයක්. ඒක මහත්තයා මට නොකියුවත් ඒ යුනිට් 102 යටත් ප්‍රශ්නයක් වෙන්නේ නැති. මොකද එක සැරේට ලොකු ගාණක් අපිට වේදම් කරන්න වෙනවනේ. ඒ වගේම තමයි වොෂින් මැෂින් එක. ඇත්තෙන්ම වොෂින් මැෂින් එක නම් මම පාවිච්චි කරන්නේ නැහැ. ඒ වෙනුවට මං අතේ තමයි හොදන්නේ. ඔය ඒක ඉතින් හැමෝටම කරන්න බැහැනේ රැකියාවට යන අයගේ. එයාලා ඔක්කොම කරන්නේ වොෂින් මැෂින් එකේනේ. එතකොට ඉතින් එයාලා ඒක අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න වෙනවා. එතෙන්දිත් එක සැරේට එකතු වුණාට පස්සේ ලෝඩ් එක පිටින් හොදද්දී වුණොත් යුනිට් ගාන ගොඩක් දුරට අඩු වෙන්න පුළුවන්. ඒ නිසා යුනිට් ගාන අඩුවෙන් යන්න නම් එක සැරේට ඒ ඔක්කොගෙම රෙදි ටික එකතු කරලා හොදන එක තමයි මං හිතන්නේ හොඳම ක්‍රමය වොෂින් මැෂින් එකක් පාවිච්චි කරන අය නම්. ඊට පස්සේ තව එකක් තමයි අපේ රූපවාහිනිය. රූපවාහිනියේදී LED රූපවාහිනිය දැන් ගොඩක් දුරට ගෙවල් වල තියෙන්නේ. අර ගෙඩිය වගේ පිටිපස්සේ තියෙන ටීවී එකට නම් මං හිතන්නේ ගොඩක් කරන්ට් එක පිච්චෙනවා. LED එකේදී ගොඩක් දුරට කරන්ට් එක පිච්චෙනවා අඩුයි. ඒ නිසා LED දැන් අපි ටීවී එක අපේ බබාලා උදේ දැම්මයි කියන්නේ උදේ 4 දාලා දැන් බලලා ඉවරලා ඕෆ් කරනවා. එහෙදී ඕෆ් කරද්දී රිමෝට් එකෙන් ඕෆ් කරලා නමුත් කරන්ට් එකට ගහලා ස්විච් එකේ තමයි තියෙන්නේ. ඔන් එකේ තියෙන්නේ රතු බටන් එක පත් වෙනවා. ආයි නැවත හැන්දෑවේ 6ට විතර දාන්න ගියත්
ටීවී එක ඔන් එකේ තියෙන්නේ. එතකොට බලන්න පැය කීයක්? පැය 10ක් 12ක් ටීවී එක ඔන් එකේ. එතනත් කරන්ට් එක පිච්චිලා. මේ කියන්නේ අත්දැකීමෙන්. අනිත් එක තමයි අපි ෆෝන් එකක් charge එකට ගහනවනේ. අන්න හරි විනාඩි 15න් charge වුණා. ටක් ගාලා පින් එක ගැලෙවුවා ෆෝන් එක අතර ගත්තා. charge එක off කරාද? නැහැ. එතනත් සුළු හරි පොයින්ට් දශම ගානකින් හරි මීටරේ කරකිනවා ඇති. ඒක නෙවෙයිනේ අපි දැන් විනාඩි 15න් 20න් charge වුණාට පස්සේ ආයි පැය 4ක් 5ක් තියාගෙන ඉන්නලා ආයිනේ ෆෝන් එක ගහන්නේනේ. එතකොට charger එක ඔන් එකේ තියෙන්නේ. එතනත් අනිවාර්යයෙන්ම කරන්ට් බිල ගිහිල්ලා. මෙන්න මේ හේතු කාරණා වලදී තමයි අපිට ගොඩක් දුරට අපේ පාලනයෙන් ගිලිහිලා ගිහින් තමයි මේ කරන්ට් බිල අපිට පාලනය කරගන්න බැරි වෙලා තියෙන්නේ. ඔය සියල්ලම මං කරලා මගේ කරන්ට් බිල මම යුනිට් 83ට බස්සගත්තා. කොහොමද කියලා හිතන්නකෝ. ජූනි මාසේ 102ට ගියා. ජූලි මාසේ වෙනකොට මං 83ට යුනිට් 83ට මගේ මම ටාගට් එක හදාගෙන මං කොහොම හරි මට හැබැයි ටාගට් එක දුන්නේ ඊටත් අඩු කරගන්න. නමුත් 83ට තමයි යුනිට් ගාන ඇවිත් තිබුණේ. මං සතුටු වුණා. ඒ කියන්නේ මගේ දරුවන්ට තවත් දෙයක් ගෙනත් දෙන්න තියෙන සල්ලිනේ මම මේ වෙනත් දෙයකට යොමු කරන්නේ. ඒ නිසා මගේ පාලනය කොහොම හරි කරලා මම පාලනය කරලා මගේ කරන්ට් බිල මම අඩු කරගත්තා. ඉතින් කියන්න සතුටුයි. ඒකක ඒ ගානට මං හදාගත්තයි කියන්නේ ඉතින් මං යම් දෙයක් කරලානේ. මං ගෙදර ඉඳලා මම මගේ මහත්තයට යම් දෙයක් ඉතුරු කරයි කියලා මට හිත හදාගන්න පුළුවන්. මොකද අපි ජොබ් වලට යන කට්ටිය නෙමෙයිනේ. අපි මොනවා හරි කරලා එයාලගේ පඩි ඉතුරු කරන්නේ කොහොමද කියලානේ අපි බලන්න ඕනේ. මොකද අපි ආර්ථිකයේත් ගොඩක් තියෙනවනේ ප්‍රශ්නේ කියන්නේ අධ්‍යාපනයේට කැමට බීමට බේත් වලට ඒ හැම දෙයකම අපි වියදම් කරන්න ඕන නිසා අර පැත්ත අපි අනිවාර්යයෙන්ම බැලන්ස් කරගන්න ඕන. ඉතින් යාළුවනේ මගේ කතාව අහගෙන හිටියනම් ඔයාලට ගොඩක් ස්තුතියි. මං ඔයාලට කියන්න යන්නේ මේ හැම දෙයක්ම මගෙන් ඔයාලට ලබා දෙනවා වගේම ඔයාලගේ සහයෝගය මට ඉදිරියටත් ලබා දීලා මගේ channel එක subscribe කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා මට පොඩි උදව්වක් කරන්න. මං ඔයාලට හෙට අනිවාර්යයෙන්ම මං කොහොමද කිසිම කලබලයක් නැතුව 6 දිනක වැඩ කරගෙන ගෙදර වැඩට එන අයටත් මේ දවස්වල කුරුඳු තලමින් ඉන්නේ එයාලට කොහොමද මම සංග්‍රහ කරන්නේ කියලා මං ඔයාලට හෙට වීඩියෝ එකකින් අනිවාර්යෙන්ම අරගෙන එන්නම්. කම්මැලි නැති මම හරිම දක්ෂ විදියට මං ගෙදර පාලනය කරනවා. ඒක මං ඔයාලත් එක්ක බෙදා ගන්න ආසාවෙන් ඉන්නවා. එහෙනම් යාළුවනේ මම අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.